අද වීඩියෝ එක ඔයාලට තියෙන්නේ iPhone එකක් තියෙන ඔයාලට iPhone එකේ ෆොටෝ ඇප් එකෙම සුපිරි වීඩියෝ එකක් එඩිට් කරන හැටි තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් Facebook page එක follow පාරක් දාලා අපි යමු වීඩියෝ එකට. මේ ගැලරි ඇප් එක ඕපන් කරලා මෙතන මේ තියෙන අන්තිම තියෙන ඉරි තුන උඩ එකපාරක් ක්ලික් කරන්න. මේක මම අරන් ගත්ත ඔරිජිනල් ෆොටෝ එකක්. දැන් ඔයා ඒ ඉරි තුන ක්ලික් කරාම මේ වගේ තැනක දෙනවා. මෙතන එඩිටින් ටූල් ගොඩාක් තියෙනවා. දැන් අපි මේක හිමීට එඩිට් කරගමු. ඒක දැන් හිමීට මෙහාට යන්න. එතකොට පේනවා අපේ කැමරා දැන් මට මේක මේ ගානෙන් හරි. දැන් මම මෙතනින් නවත්තනවා. දැන් මම වෙඩින් එකට යනවා. එකෙන් ගිහින් අපි එළිය මේකෙන් වැඩි කරගන්න ඕන. ෆ්‍රේම් පොඩ්ඩක් ලාට වැඩි කරලා ඒක හරි. ඊට පස්සේ අපි ඊළඟ එකට යන්න. ඊළඟ එක පොඩ්ඩක් වැඩි කරනවා. මේකත් අපි එහෙම මේ වගේ හැම එකෙම පොඩ්ඩක් සුදු වැඩි තමයි එන්නේ. ඒක නම් ඔයා වීඩියෝ එක එඩිට් කරලා මෙතන උඩම තියෙන ඩන් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේ තියෙන අපි එඩිට් කරගත්ත පොත් එකේ ෆයිනල් ලුක් එක WhatsApp channel link එක පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. WhatsApp channel එකට ජොයින් වෙන්න. එහෙනම් වීඩියෝ එක channel එක subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න, share කරන්න. එහෙනම් තව වීඩියෝ එකකින් සෙට්. එහෙනම් අදට ගිහින් එන්න තවත් ලස්සන වීඩියෝ එකකින් සගිත් එක්ක YouTube channel එක හම්බෙමු. channel එක subscribe කරන්න, Facebook page එක follow කරලා දාන්න. එහෙනම් සෙට් ජය වේවා. තාක්ෂණයේ ලොව දිනන්නට දැනුම බෙදා දෙන සකිත් ටෙක් අපි පෙරටම යමු සැමදා. අලුත් දෙයක් අදත් ඉගෙන ගත්තා අපි මෙතැනින්. ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු සකිත් ටෙක්.